ඉතින් ඔයාව අද සාදරයෙන් පිළිගන්නවා tech.sl වෙතින් ගෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් දැන් අපි බලමු ඔයගොල්ලෝ අර කලින් දැක්ක මේ දවස්වල වෛරල් යන TikTok වීඩියෝ එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදියට මුලින්ම capcut කියලා search එකක් දාගෙන මෙන්න මේ capcut application එක download කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ ආයි search bar එකේ ඔයා search කරන්න TikTok කියලා. ඉතින් ඔයාට මං හිතනවා මේ වෙද්දී ඔයගොල්ලෝ හැමෝම දන්නවා ඇති මේ දෙකම download කරගන්න. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ විදිහට TikTok එක open කරගන්න. open කරගෙන ඔයාට බලා ගන්න පුළුවන් for you කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට for you එකේ ඔයාට එහා පැත්තේ වෙන search icon එකක්. ඉතින් මෙන්න මේ search icon එක click කළා ඔයා මෙන්න මේ විදිහට MAU trend TREND Thailand. ඉතින් මෙන්න මේ MAU trend Thailand ඒ කියන්නේ MAU trend Thailand කියන වාක්‍යයක අහලා ඔයා මෙන්න මේ විදිහට search කරන්න. ඉතින් එතකොට ඔයාට මෙන්න මේ විදිහට ගොඩක් වීඩියෝ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන පළවෙනියට මෙන්න result එක මෙන්න මේ විදිහට click කරන්න. ඔය විදිහට click කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන ඒකට උඩින් දිනවා capcut කියලා මේ විදිහට option එක. ඉතින් මෙන්න මේ capcut කියන එක click කරාට පස්සේ ඔයාව මෙන්න මේ විදිහට web browser කියලා පොඩ්ඩක් load වෙනවා. ඉතින් connection එකෙත් හොඳකම හින්දා ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට වැටෙයි. සමහර විට ඔයාලට මෙතන පින්තූරයක් load වෙන්න පුළුවන් මේ වෙලාවේ signal අවුල හින්දා load වෙන්නේ නැති කමක් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ පල්ලෙහා තියෙනවා use template in capcut කියලා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේක මේ විදිහට use කියන එක ඔබන්න. use කියන එක ඔබුවට පස්සේ අපේ screen එක මේ විදිහට මෙන්න මේ වගේ තැනකට එක්කන් එනවා. ඉතින් ඒක ඊට පස්සේ තියෙනවා ඒකෙත් තියෙනවා use template කියලා. ඉතින් ඔයා ඒකෙත් use template කියන එක මෙන්න මේ විදිහට click කරන්න ඕන. එතකොට ඔයාගේ gallery තියෙන photo select කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට කැමති photo දෙකක් select කරගත්ත හැකි. ඉතින් පළවෙනි එක මම මෙහෙම select කරන්න ඒ කියන්නේ නිකන් touch එකක් දෙන්න විතරයි දින්නේ. ඉතින් දෙවෙනි එක මම මෙන්න මෙහෙම කරනවා. ඊට පස්සේ මේතන ඊතලයේ කොළ පාට වෙලා preview කියලා ඊතලයක් වැටෙනවා චූටි. එතකොට මෙන්න මේ විදිහට loading effect කියලා 100ක් යනකම් load වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපිට ඊට පස්සේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාන් එක්ස්පෝර්ට් කියලා ඔප්ෂන් එකකුයි ඊට පස්සේ එක්ස්පෝර්ට් without watermark කියලා ඔප්ෂන් එකකුයි. ඉතින් ඔයා මෙන්න මේ එක්ස්පෝර්ට් without watermark කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්න ඕන මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ඉතාමත් ඉක්මනට එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් දැන් අපේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඉතින් මොකක් හරි ගැටලුවක් තිබ්බ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. මතක ඇතුව ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මතක ඇතුව පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා ඊට හැපෙත්තේ තියෙන බෙල් නොටිෆිකේෂන් එක ඕල් කරලා තියන් ඉන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක්.